අද මම සින්දුවකින් ප්‍රශ්නයක් අහන්නයි යන්නේ. පුළුවන් නම් උත්තරේ දෙන්න දුන්නොත් කොළ හොඳයි. ඔන්න සින්දුව ප්‍රශ්නෙත් මේකේ ඇති. හිරුට අයිති බව හිරු පවසනවා. සඳුට අයිති බව සඳු පවසනවා. බිඟුට අයිති බව බිඟු පවසනවා. නුඹ කාටද හිමි? Question මලේ. හිරු ආවාමලු ඔබ පිබිදෙන්නේ. සඳු ආවාමලු ඔබ නිදියන්නේ. මොකද්ද උත්තරේ කියන්න පුළුවන්ද මලේ නම? පුළුවන් නම් කියන්න. කිව්වොත් ඔයා ගුඩ්. කමෙන්ට් කරන්න, ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. Thank you. අද ගොඩාක් හොඳයි. Thank you.